වගේලු. ඔව් ඒ වගේ තමයි ඇත්තේ මහත්තයා. ඔව්. ඔව් කළු මහතයිද? ඔව් එයා මගුල් කොටවලක් තියෙනවා. ආ මගුල් කොටවලක් තියෙනවා, එයා කළු ජෝතිපාල වගේලු. ඔව්. එයා නැති වුණා. ඔව් වයසයි ටිකක්. අර පොලිසිය අත දෙකකුත් එළම දන්නවා අජිතුත් කිව්ව ඔය ඒගොල්ලෝ මාමා මාමා කුමුදු ආ බලන්න අර ෆොටෝ එකෙන් බලන්න. හරි දැන් හරි දැන්. ඔව් ඉන්න මේ ලස්සන කතා කරා. හැමදාම මෙහෙම කොණ්ඩේ බඳින්නේ. ආ හරි හරි ඒක හරි. අමින් අමින්. ඒක මෙහෙම කියන්නේ. දැන් ඉතින් මං ලස්සන කො මම ලස්සන කොණ්ඩෙත් හැදුවා. අපේ අක්කා නේ? ඇත්තටම ඔව්. දැන් ලස්සන සින්දු කෑල්ලක් මට කියන්න. මං දැන් කොණ්ඩෙත් හැදුවා ලස්සන සින්දු කෑල්ලක් කියන්න. ඇස් දෙක වගේ හිතුවේ දෙන්නට මේ මොකද වුනේ ලෝභයට ගන්න.